Welcome to my channel. අද අපි හදන්න යන්නේ Centipede කෙනෙක්. ඒකට ඕන වෙනවා binder gum, colored board එකක්, සියඹලට ඕන වෙනවා Tamarind seeds English වලින් කියන්නේ අපි. සියඹලට ටිකක් ඕන වෙනවා. ඒ වගේම ඔයගලන්ට ඕන වෙනවා මිරිස් නැටි, වියලි මිරිස් නැටි, chili stalk නැත්තම් chili steam කියලාත් කියනවා. දැන් අපි වැඩේ පටන් ගමු. ඔයගලන්ට මේ බෝඩ් එකේ ඕනනම් ඇඳ ගන්න පුළුවන් පැන්සලෙන් සාමාන්‍යයෙන් පත්තෑයේ කෙලින් යන්නේ නැහනේ. එයාගේ ඇඟේ හැඩයට ඇඳගෙන එහෙම අලවන්නත් පුළුවන්, නැත්තම් ඔයගලන්ට හිතලා අලවගෙන යන්නත් පුළුවන්. පුංචි දරුවන්ට නම් ඇඳලා දුන්නොත් එක පැන්සලෙන් මේ දිගට බයින්ඩ් ගාලා අලවගෙන යනවා. මේ විදිහට සියඹලෑටේ අලවගෙන යන්න තමයි තියෙන්නේ. සියඹලෑටේ බයින්ඩ් ගාලා අලවන්නත් පුළුවන්. ඉරක් ඇඳලා දුන්නාම ඉර උඩ ගම් ටිකක් ගාලා ඒක උඩ අලවන්නත් පුළුවන්. මේ විදිහට ලං වෙන්න අලවගෙන යන්න ඕනේ. මම මගේ වීඩියෝ වලින් නිතරම කියන දෙයක් තමයි පුංචි දරුවන්ට මේවා කරන්නේ නිර්මාණයක් වශයෙන් පමණක්ම නෙමෙයි. ඒගොල්ලන්ගේ ශබ්ද කෝෂය, ඒගොල්ලන්ගේ ලැන්ග්වේජ් එක ඩෙවලොප් කරන්න. මේ වචන ඉගෙන ගන්න පුරුදු වෙනවා. සාමාන්‍යයෙන් අපි Centipede නැත්නම් පත්තෑය කිව්වට ඒගොල්ලන් දන්නේ නැහැ. ඒගොල්ලෝ ඉන්න පරිසරය මේවා අලවන ගමන් ඒ ගැන කතා කරන්න පුළුවන්. දෙමාපියන්ට වැඩිහිටියෙකුට මේවා කිව්වහම ඒගොල්ලොනුත් විමසිලිමත් වෙනවා. මේ පත්තෑය මේ වගේ තමයි. මේ පාට. එතකොට ඒගොල්ලන් ඉන්ටර්නෙට් එකෙන් උනත් දැන් තාක්ෂණයත් එක්ක දරුවෝ වැඳිලා ඉන්න නිසා බලලා මේ තමයි පත්තෑය කියලා ඉගෙන ගන්නවා. ඒ වගේම ඉංග්‍රීසියෙන් යාට කියන නම ඉගෙන ගන්නවා. මේ විදිහට හැඩයකට මේ මගේ විදිහටම නෙමෙයි පොඩි ඉරක් තනි කෙලින් නැතුව මෙම ඇඳහම අර ස්වභාවිකව ඉන්නම වගේ පේනවා. ඒ විදිහට අලවල ටික වෙලාවක් තිබ්බහම මේක හොඳට බයින්ඩර් වලට ඇලවෙනවා. ඊට පස්සේ මිරිස් නැටි වලින් තමයි අර යාගේ ඇන්ටනා දෙක, දල දෙක වගේ තියෙන්නේ. සාමාන්‍යයෙන් දරුවෙකුට පෙන්නුවහම ඉන්ටර්නෙට් එකෙන් ඡායාරූපයක් අරගෙන ඒගොල්ලෝ අපිට වැඩිය හරි නිර්මාණශීලී. මේ විදිහට යාගේ දල දෙක, ඇන්ටනා දෙක ටිකක් දිග මහත මිරිස් නැටි දෙකකින් ඇලෙව්වා. මේක ස්වභාවික පරිසරයත් එක්කත් බැඳෙනවා. මොකද දරුවෝ මේ ඉවත දාන දේවල් වලින් වැඩ කරන්න ඉගෙන ගන්නවා. ඒ වගේම මේකෙන් ළමයින්ගේ භාෂා හැකියාව, ලැන්ග්වේජ් එක ඩෙවලොප් වෙනවා. මේ විදිහට අර සියඹල ඇට දෙකක් හරි තුනක් හරි ඇරලා දෙපැත්තට මිරිස් නැට්ටේ මහත පැත්ත නැත්නම් මිරිස් කරලට සම්බන්ධ වෙන නැට්ටේ මුල කොටස අර මේ පාද වගේ පේන්න. පත්තෑයගේ යට පාද ගොඩාක් තියෙනවනේ. ඒ පාද තමා දැන් මේ මිරිස් නැටි වලින් අපි අලවන්නේ. මේ විදිහට අලවගෙන යන්නේ. දරුවෝ අපි තරම්ම මේවා ඉවසීමෙන් කරන්නේ නැහැ. මේකෙන් ඉවසීමක් දරුවන්ට පුරුදු වෙනවා. මොකද මේ මිරිස් නැට්ටේ බයින්ඩර් ගාන එක ටිකක් ඉවසීමෙන් කරන්න ඕන. මොකද පුංචි මතු පිටක් තියෙන්නේ. පොඩි හීනි මතු පිටක ගාන තියෙන්නේ. ඔය විදිහට මොකද මිරිස් නැට්ටේ ස්වභාවයෙන්ම එක එක හැඩයට පිහිටලා තියෙනවා. ඒකයි අපි මේකට වියලි මිරිස් නැටිත් පාවිච්චි කරන්නේ. ඒවා වේලිලා එවෙන් කිසි හානියක් නැහැ. හොඳට නැට්ට දෙමාපියන්ට බය නම් මේ නැටි ටික හොදලා වේලලා ගන්න පුළුවන් සැර වෙයි කියලා. මේ බයින්ඩර් ගාන එකේ ඉඳන්ම තියෙන පුංචි අභ්‍යාස පුංචි දරුවන්ගේ ඇඟිලි වලට ඉවසීම, ඒ වගේම ළමයින්ගේ හිත වලට ඒවා ලැබෙනවා. ඔන්න ඔය ආකාරයට ඇලෙවුවහම ස්වභාවයෙන් බලනකොට ඈත තියා බලනකොට ඇත්තටම සතෙක් පත්තෑයෙක් වගේ තමයි පේන්නේ.